රට රැකියාවක යන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක්ද? එහෙනම් මේ කතාව ඔයාට. මැද පෙරදිග හා අග්නිදිග ආසියානු රටකට ගෘහ සේවිකාවක් විදියට රැකියාවට යාමට බලාපොරොත්තුවෙන් ඉන්න ඔයාට ට්‍රේනින් එක දෙන විදේශ සේවා නීතික අංශය සහ තෘතීයික අධ්‍යාපන පුහුණු කමිෂන් සභාවේ ලියාපදිංචි ආයතනයක් වන Matara southern vocational training college ගැනයි මේ. මෙහිදී ඔබට අරාබි භාෂාව, කෑම පිසීම, වොෂින් මැෂින් මගින් රෙදි සේදීම සහ රෙදි මැදීම, බිම පිරිසිදු කිරීම, ෆෑන් පිරිසිදු කිරීම සහ ගෘහ භාණ්ඩ පිරිසිදු කිරීම, නවීන ගෘහ උපකරණ භාවිතා කිරීම සහ පිරිසිදු කිරීම ආදී සෑම අංශයක්ම මෙහිදී උගන්වනු ලබනවා. දක්ෂ ගුරු මඩොල්ලක් යටතේ සිංහල සහ දමිළ භාෂා දෙකෙන්ම මෙම පාඨමාලාව හැදෑරීමට පුළුවන්. මෙහිදී ඔබට රූපලාවණ්‍ය, සෞඛ්‍ය, ආරක්ෂාව වගේම පිටරට ඉඳන් මුදල් එවන්නේ කොහොමද කියලා බාහිර දේශකවරුන් යටතේ ඉගැන්වීම කරනවා. දින 28ක් පුරා නේවාසිකව පැවැත්වෙන මෙම පාඨමාලාව සඳහා සුව පහසු නේවාසිකාගාර සහ ප්‍රණීත ආහාර පාන ලබා දෙනවා. මෙම පාඨමාලාව අවසානයේ ඔබට NVQ level 3 මට්ටමේ සහතික පත්‍රයකුත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබත් ගෘහ සේවිකාවක් වශයෙන් විදේශගත වීමට බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් මේ පාඨමාලාව හැදෑරීම සඳහා පැමිණෙන්න Matara southern vocational training college වෙත..